British slang words එංගලන්තය එහෙම නැත්නම් බ්‍රිතාන්‍යයේදී භාවිතා වෙන විශේෂ ඉංග්‍රීසි වචන ගැන තමයි අද අපි මේ වීඩියෝ එකෙන් සාකච්ඡා කරන්නේ. ඔයාලා දන්නවනේ විවිධ රටවල් වලට ආවේනික වචන තියෙනවා. ඉතින් ඉංග්‍රීසි වලත් එකම වචනෙට කියන තවත් පද තියෙනවා. ඉතින් ඔයා මේ ගැන දැනගන්න එක ඉතාමත්ම වැදගත්. ඒක නිසා මේ වීඩියෝ එකත් එක්ක දිගටම එකතු වෙන්න. බ්‍රිටිෂ් වලදී පාවිච්චි කරන වචන ගැන විශේෂයෙන්ම දැනගන්න අවශ්‍යයි නම් ඔයා සාමාන්‍යයෙන් නැහැ කියනකොට කියන වචනය මොකක්ද? හරිම සරලයිනේ. අපි කියන්නේ no කියලා. හැබැයි මේක ඉංග්‍රීසි වලදී පාවිච්චි වෙන්නේ මේ විදිහට. nope. එහෙම නැත්නම් nah. nope. එහෙම නැත්නම් nah. උදාහරණයක් බලන්න. Have you done your homework? උත්තරයක් දෙනවා nope. ඔයාගේ ගෙදර වැඩ කරලාද ඉන්නේ? ළමයෙක්ගෙන් අහන්නේ අම්මා කෙනෙක්. ඔයා ගෙදර වැඩ කරලාද තියෙන්නේ? Have you done your homework? Nope. එහෙම නැත්නම් නා කියලා කියන්නත් පුළුවන්. අපි යමකට ඔව් කියනකොට කියන වචනය තමයි yes කියන වචනය. මේක ලංකාවේ ඕනම කෙනෙක් දන්නවා. හැබැයි මේක ටිකක් වෙනස් කරලා තමයි එංගලන්තෙදි කියන්නේ yay. එහෙම නැත්නම් you bet. yay You bet. Have you done your homework? ඔයා ගෙදර වැඩ ටික කළාද ඉන්නේ? අර කලින් ප්‍රශ්නේම තමයි you bet. ඔව් මම කළා තියෙන්නේ. You bet. අපි කාගෙන් හරි සමාව ගන්නකොට එහෙම නැත්නම් මේක මගේ වැරද්දක් කියලා කියන්න අපි sorry කියනවා. එහෙම නැත්නම් my mistake කියලා කියනවා. හැබැයි ඉංග්‍රීසි වලදී ඒක කෙටි කරලා කියන්නේ so's. එහෙම නැත්නම් my mistake කියනවා වෙනුවට my bad. My bad. මගේ වැරද්දක් ඒක. My bad. Did you break that vase? අර වාස් එක අර මල් පෝච්චිය කැඩුවේ ඔයාද? ඊට පස්සේ කනගාටුවෙන් කියනවා so's my bad. ඔව් මම තමයි ඒ වාස් එක කැඩුවේ. මට සමාව වෙන්න නැත්නම් මට කනගාටුයි. කිසිම ප්‍රශ්නයක් නැහැ. කිසිම අවුලක් නැහැ කියලා අපි කියන්නේ no problem. කිසිම ප්‍රශ්නයක් නැහැ. No problem. හැබැයි ඉංග්‍රීසි වලදී මේක කියන්නේ no biggie. Would you mind going to the shops and getting some milk? ඔයාට පුළුවන් ද කඩේට ගිහිල්ලා කිරි ටිකක් අරන් එන්න? Yay. No biggie. ඔව් මට පුළුවන්. අනේ ඔයාට පුළුවන් ද කඩේට ගිහිල්ලා කිරි ටිකක් ගේන්න? Would you mind going to the shops and getting some milk? ඔයා කාට හරි ස්තුතියි කියනකොට හරිම සරලයි. ඔයා මෙහෙදි කියන්නේ thank you කියලා. හැබැයි මේක මේ විදිහටත් කියන්න පුළුවන්. Cheers කියලත් ඔයාගේ සතුට ස්තුතිය පළ කරන්න පුළුවන්. Cheers for your help. ඔයාගේ උදව්වට ඔයා උදව් කරපු එකට ගොඩක් ස්තුතියි. Cheers for your help. කවුරු හරි මුණ ගැහිච්ච ගමන් ඔයා මුලින්ම කියන පදය මොකක්ද? hello කියලා කියනවා. හැබැයි ඉංග්‍රීසිදී පාවිච්චි වෙන්නේ වැඩි වශයෙන් hi එහෙම නැත්නම් hiya. hi එහෙම නැත්නම් hiya. How you doing? Hi. මොකද වෙන්නේ ඉතින්? Hiya. How you doing? ඒ වගේම කාගෙන් හරි සමු ගන්නකොට ඔයා මෙහෙදි කියන පදය මොකක්ද? Goodbye. හැබැයි ඉංග්‍රීසි වලදී කියන්නේ see ya later. පස්සේ හම්බෙමු එහෙනම්. see ya later. වැසිකිළියට ඉංග්‍රීසියෙන් කියන්නේ මොකක්ද මෙහෙදි ඔයා වැසිකිළියට ඉංග්‍රීසියෙන් කියන්නේ the toilet. හැබැයි ඉංග්‍රීසි වලට යනකොට ඒක වෙනස් වෙනවා the bog. Could you tell me where the bog is? අනේ මට කියන්න පුළුවන්ද කොහෙද වැසිකිළිය තියෙන්නේ කියලා? Could you tell me where the bog is? වැසිකිළියේදී පාවිච්චි කරන වැසිකිළි කඩදාසි වලට මෙහෙදි කියන්නේ ලංකාවේදී කියන්නේ toilet paper කියලා. හැබැයි මේක වෙනස් වෙනවා bog roll. Toilet paper වලට කියන්නේ bog roll කියලා. Honey, we have run out of bog roll. මෙතන honey කියන්නේ ගොඩක් ආදරණීය වචනයක්. අපි ලංකාවේදී බහුලව පාවිච්චි කරනවා girlfriend boyfriend කියන බබා කියන එක. ඉතින් මම ඒක හඳුන්වන්නම් දිගටම. Honey, we have run out of bog roll. බබා අපේ වැසිකිලි කඩදාසි නම් ඉවර වෙලා තියෙන්නේ. ඔයගොල්ලෝ දන්නවා run out කියලා කියන්නේ යමක් අවසන් වුණාම. අපි කෙනෙක්ට පිස්සු මෙයා නම් මෝඩයි විකාරකාරයෙක් කියලා කියන්නේ කොහොමද? crazy එහෙම නැත්නම් mad කියලාත් කියනවා. හැබැයි මේ වචනේම වෙනස් කරලා පාවිච්චි කරන්න පුළුවන් මේ අර්ථය එන්නම bonkers.
bonkers. She's absolutely bonkers. She was up until 2 o'clock dancing at the party last night. ඒ කෙල්ලට නම් ඇත්තටම පිස්සු. මොකද මහරෑ 2 වෙනකම් පාටියේ නටනට හිටියා. ඒක නිසා bonkers කියලා හඳුන්වන්න පුළුවන් ඇයව. නරක අයට එහෙම නැත්නම් ටිකක් දරුණු කෙනෙක්ට කිසි ගරුත්වයක් නැති කෙනෙක්ට අපිට මෙහෙදි කියන්න පුළුවන් naughty. එහෙම නැත්නම් rude කියලා. විශේෂයෙන්ම ළමයින්ට තමයි මෙහෙම පාවිච්චි කරන්නේ. ඒ වගේම මේක ඉංග්‍රීසි වලදී පාවිච්චි වෙනවා cheeky. Cheeky. He was a little bit cheeky last night asking you for a dance. ඔහු ඊයරා එච්චර හොඳ ඇසිරීමක් පෙන්වුවේ නැහැ. ටිකක් නරක විදියට හිටියේ. මොකද අට නටන්නත් කතා කළානේ. He was a little bit cheeky last night asking you for a dance. අපි ගොඩක් සතුටින් ඉන්නවා කියලා පෙන්වන්න මෙහෙ පාවිච්චි කරන වචනය තමයි happy. එහෙම නැත්නම් pleased කියලාත් කියනවා. හැබැයි මේක ඉංග්‍රීසි වලදී කියන්න පුළුවන් chuffed. Chuffed. I was chuffed when I heard they got engaged. එයාලා බැඳලා කියලා නැත්තම් විවාහ ගිවිසගෙන කියලා මට ආරංචි වුණාම මං ගොඩාක් සතුටු වුණා. I was chuffed when I heard they got engaged. Take off එකට මෙහෙදි කියන්නේ මොකක්ද? Cup of tea. Cup of tea. හැබැයි ඉංග්‍රීසි වලදී මේකට කියන්නේ a cuppa. A cuppa. Make us a cuppa. Will you love? අනේ අපිට තේ එකක් හදන්නකෝ බබා. Make us a cuppa. Will you love? ලේසි දෙයක් බව පෙන්වීමට එහෙම නැත්නම් මොකක් හරි අපිට ලේසියෙන් දෙයක් කරනවා කියලා කියන්න මෙහෙදි පාවිච්චි කරන වචනේ තමයි easy කියන එක. හැබැයි මේක ටිකක් වෙනස් වෙනවා. Cushy. Cushy. Her new job seems to be rather cushy. She doesn't have to be much at all. Just type a few emails. ඇගේ අලුත් ජොබ් එක නම් ටිකක් විතර ලේසි වගේ. ඇයට ඇත්තටම වැඩක් කරන්න නැහැ ලොකුවට. Just type a few emails. emails කිහිපයක් type කරන්න විතරමයි තියෙන නිසා ඒ ජොබ් එක කුෂි ජොබ් එකක්, පහසු ජොබ් එකක්. නියමයි, විශිෂ්ටයි, හොඳයි, සතුටුදායකයි කියන්න අපි මෙහෙ පාවිච්චි කරන වචන තමයි good. එහෙම නැත්නම් excellent කියන්නේ. හැබැයි මේක ඉංග්‍රීසි වලදී පොඩ්ඩක් වෙනස් වෙනවා. Cushy. Cushy. I've got a new job and they pay me lots of money. Wow, කුෂ්ටි. මට අලුත් ජොබ් එකක් හම්බුණා. I've got a new job and they pay me a lots of money. ඒගොල්ලෝ මට ගොඩාක් සල්ලි ගෙවනවා. ඇතිතරම් සල්ලි ගෙවනවා. ඒක නිසා නියමයි කුෂ්ටි. ගොඩාක් පහසුයි. ඊටාම සුව පහසු දෙයක් තැනක් කියලා අපිට හඳුන්වන්න අපිට මෙහෙදි කියන්න පුළුවන් comfortable. Comfortable. මේක ටිකක් වෙනස් වෙනවා බ්‍රිටිෂ් පැත්තට යනකොට comfy. Comfy. Oh, my bed is so comfy in the hotel. කුෂ්ටි. මගේ හොටෙල් එකේ ඇඳ නම් ගොඩාක්ම පහසුයි. ඒක නිසා ඒක නියමයි. Oh, my bed is so comfy in the hotel. කවුරුවත්ම නැහැ, නිශ්ශබ්දයි, ගොඩාක් කම්මැලි නම් මෙහෙදි කියන්නේ quiet. එහෙම නැත්නම් dull, එපා වෙනවා, කම්මැලි, boring කියන්න පාවිච්චි කරනවා. හැබැයි ඉංග්‍රීසි වල පාවිච්චි කරන වචනයක් තමයි මේ වෙනුවට dead. මරණයට නෙමෙයි මේක කියන්නේ dead. The hotel was dead last night because the weather was so bad. People didn't want to go out. ඊයේ රෑ හොටෙල් එකේ නම් කට්ටිය කවුරුත්ම හිටියේ නැහැ, එපා වුණා, boring, dead කියලා කියන්නේ නැහැ එක. ඒකට හේතුව තමයි weather එක ඉතාමත් නරකයි කියන්නේ හුඟක් වහින්නේ නැති කියන එක. ඒක හින්දා වහින හින්දා මිනිස්සුන්ට එළියට යන්න ඌමනාවක් තිබුණේ නැහැ. වහිනවා වෙන්නත් පුළුවන්, ඉංග්‍රීසි වල නිසා හිම වැටෙනවා වෙන්නත් පුළුවන්. කාලගුණය ඉතාමත් නරක අතර තිබුණා කියලා තමයි සාමාන්‍යයෙන් මෙතෙන්දි කියන්නේ. සැක සහිත, විශ්වාස කරන්න බැයි නම් ලංකාවේදී පාවිච්චි කරන වචනය තමයි suspicious. Suspicious. හැබැයි අපිට මේ වචනයම මේ තේරුම එන්න කියන්න පුළුවන් dodgy. Dodgy. විශ්වාස නැති සැකකටයුතු කෙනෙක්ට අපිට කියන්න පුළුවන් dodgy. He seems a bit dodgy. ඔහු පේන විදිහට නම් ටිකක් සැකසහිත, මට හිතාගන්න බැරි, විශ්වාස කරන්න බැරි මිනිස්සෙක් වගේ. කම්මැලි නම් කරදර සහිත, හිරිහැර සහිත දෙයකට, එපා වෙන දෙයකට අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් tiresome කියලා. හැබැයි මේ වචනේම ඉංග්‍රීසි වලදී කියවෙන්නේ a drag. A drag. It is such a drag doing homework after school. I just want to sit and watch some movies. මේක ඇත්ත නේද? අපි පොඩි කාලේ ඉස්කෝලේ දෙන වැඩ කරන්න
කියන්න කැමති නෑ. ඒක නම් එපා වෙන මලවදේ කියලා අපි කියන්නේ. ඩ්‍රැග් කියන එක තමයි එකෙන් අදහස් වෙන්නේ. ඉස්කෝලේ ගිහිල්ලා ගෙදර වැඩ කරන එක එපාම වෙන වැඩක්. මට ඕනේ ඉඳගෙන movies බලන්න. ඒක තමයි මට ආසම දේ. I just want to sit and watch some movies. ඉතාම හොඳයි නම් විශිෂ්ට දෙයක් නම් අපි කියනවා ඒකට fabulous දෙයක් කියලා. හැබැයි මේකම හඳුන්වන්න පුළුවන් fab. That would be fab. I would love it. ඒක නම් නියම දෙයක් වෙයි. මං ඒකට ගොඩාක් කැමතියි. That would be fab. I would love it. ඊටාම කනගාටුවෙන් ඉන්නවා නම් දුකෙන් ඉන්නවා නම් අපි කියන්නේ very disappointed. ගොඩාක් දුකෙන් ඉන්නවා. හැබැයි මේක ඉංග්‍රීසි වලදී කියන්නේ gutted. I was so gutted about my exam result. I worked really hard. මම ගොඩාක් දුක් වෙනවා මගේ විභාග ප්‍රතිඵල ගැන. මොකද දුක් වෙන්නේ ප්‍රතිඵල අඩු ඇති. ඒකට හේතුව තමයි දුක් වෙන්න වඩාත් හේතු වෙන්නේ I worked really hard. මම ඇත්තට මහන්සි වෙලා වැඩ කළා. හැබැයි මගේ රිසල්ට් අවුල් නිසා I was so gutted. මං ගොඩාක් දුක් වෙනවා. කුණු සහිත අපිරියා එහෙම නැත්නම් අපිරිසිදු තැනකට අපි කියන්නේ dirty කියලා. හැබැයි ඉංග්‍රීසි වල මේක කියන්නේ manky. Have you cleaned the bathroom? It is so manky. ඔයා bathroom එක සුද්ධ කළාද? ඒක නම් ගොඩාක් ජරා වෙලා තියෙන්නේ. අපි සමහර දේවල් සම්බන්ධයෙන් එච්චර දුක් වෙන්නේ නැහැ. හැබැයි පොඩියට හිතේ දුකක් තියෙනවා. එහෙම පොඩි දුකකට කියන්නේ a little disappointed කියලා. හැබැයි මේ පොඩි දුකකට ඉංග්‍රීසි වල කියන්නේ miffed. I was so miffed. I missed out on the tickets to that concert. මම පොඩ්ඩක් දුකෙන් හිටියේ. මොකද ඒ කොන්සර්ට් එකට යන්න මට ටිකට් ගන්න බැරි වුණා. ඒ නිසා මට ඒක මිස් වුණා, මගේ හැරුණා. ඔයා මොනවා හරි කන්න ගොඩාක් කැමති නම් ගොඩාක් ආසයි නම් අපි මෙහෙදි කියන්නේ devour එහෙම නැත්නම් eat කියලා. හැබැයි ඉංග්‍රීසි වලදී මේක පොඩ්ඩක් වෙනස් වෙනවා. murder මිනිමරුමකට නෙමෙයි murder එක කියලා කියන්නේ. අපි දෙයක් ගොඩාක් ආසාවෙන් කන්න කැමති නම්. I'm gonna murder that chocolate bar when I get home. මම ගෙදර ගිය ගමන් මං පිස්සුවෙන් වගේ අර chocolate bar එක කන්න ගොඩක් කැමති. මෝඩයෙක් නම් අපි කියන්නේ විකාර කරන මිනිස්සෙක්. අපි අමනයා කියලාත් කියනවා. මෝඩ විකාර සහගත නම් අපි ඉංග්‍රීසි වලින් කියන්නේ foolish එහෙම නැත්නම් silly කියලා තමයි සාමාන්‍යයෙන් මෙහෙදි හඳුන්වන්නේ. හැබැයි ඉංග්‍රීසි වලදී කියන්නේ numpty. Of course, I would help you. Why didn't you ask? You are such a numpty. මං අනිවාර්යෙන්ම ඔයාට උදව් කරනවානේ. Of course, I would help you. ඇයි ඔයා මගෙන් උදව්ව ඉල්ලුවේ නැත්තේ? Why didn't you ask? ඔයා නම් මහ මෝඩයෙක්. You are such a numpty. විහිළුවක් කරනවා නම් කවුරු හරි දෙයක් ඇත්තට ගන්නෙ නැත්තම් විහිළු සහගතව නම් හිතන්නේ මෙහෙදි කියන්නේ විශේෂයෙන්ම ජෝක් කරනවා. එහෙම නැත්නම් not be serious කියලා. හැබැයි මේක ඉංග්‍රීසි වල යනකොට කියන්නේ kid කියලා. kid කියන්නේ ළමයට නෙමෙයි අපිව රවට්ටනවට එහෙම නැත්නම් අපිට විහිළු කරනවට. kid. You are kidding me. ඔයා මට විහිළු කරනවා නේද? You are kidding me. Oh, don't kid with me. මාත් එක්ක විහිළු කරගන්නන් එන්න එපා. Oh, don't kid with me. ඔයා වැඩ කළා ගොඩාක් මහන්සි වෙලා ඉන්නවා නම් මෙහෙදී අපි කියන්නේ very tired කියලා. හැබැයි එංගලන්තයේදී කියන්නේ shattered. By the time I got home, I was shattered. මං ගෙදර එන වෙලාව වෙද්දි මට ගොඩාක් මහන්සි වෙලා තිබ්බේ. By the time I got home, I was shattered. ඔයාට සල්ලි නැත්තම් ඉතාමත්ම දුප්පත් කෙනෙක් නම් මෙහෙදි කියන්නේ very poor. හැබැයි එංගලන්තයේදී කියන්නේ skint. I'm skint. I can't afford to go out tonight. මම දුප්පත්. මට සල්ලි නෑ මේ වෙලාවේ. මගේ අතේ සල්ලි නෑ. ඒකෙන් හින්දා එළියට ගිහිල්ලා අදරයට වියදම් කරන්න තරම් මට සල්ලියක් නෑ. මට ඒක කරන්න බෑ. I'm skint. I can't afford to go out tonight. ඔයා ඊටමත් ධනවත් නම් ගොඩාක් සල්ලි තියනවා කියලා හඳුන්වන්න ඕනේ නම් මෙහෙදි කියන්නේ very rich. හැබැයි එංගලන්තයේදී අපි ඒකට කියන්නේ minted. Mark Zuckerberg is minted because of Facebook. හින්දා Facebook ආයතනය පටන් ගත්ත හින්දා මාක් සකර්බර්ග් ගොඩාක් ධනවත් වෙලා ඉන්නවා. ඒක දන්නවනේ. ඉතින් අපි කියන්නේ minted කියලා. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාගෙන යන්න. පහළ ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න. ඒ වගේම කමෙන්ට් එකක් දාගෙන යන්න ඔයාගේ අයිඩියා එක. එහෙනම් අදට ගිහින් එන්නම්. හැමෝටම good luck. හැමෝටම goodbye.